గుడ్ మార్నింగ్ కట్టి, ఐ థింక్ ఈ అప్డేట్ కట్టి ప్రొఫిట్ కరాన్ని అతికేనా హితనో అప్పినాం అప్ప ఎలియట్ క్లబ్ బేగ క్లబ్ బేగినాం కట్టి కట్టి మే ఈ పత్రం రెడ్ కలర్ దిబ్బ సెల్లె కాదు గహల దిబ్బా ఇటు వస్తే బయ్య కాదు గహల దిబ్బా ఎక్కడ బయ్య కాదు గహల దిబ్బా బావు ఇటు వస్తే ఆయుత్ సెల్లె గహల దిబ్బా ఇదిట దిపెత్తనం బీటీసీ వాళ్ళు ట్రేడ్ అరన్ తిబ్బా ఇది మనం వాళ్ళకి ఇవ్వ రీట్రేస్మెంట్ కాపహం ఏకింగ్ ట్రేడ్ దగ్గర అన్నకెళ్ళి ఐ థింక్ ఏ రీట్రేస్మెంట్ కింద అమ్మత్ హై లెవరేజ్ 100x వగే అమ్మను సీజర్ దిసీ ఇతర ప్రొఫిట్ ట్యాక్ క్వాలిట మే బీటీసీ వలియం ఇతర గన్న పులువాం కమ తిబ్బా థింగ్ మనం హితనో కట్టే ఐడియా కరగిన కియపు విధంగా మే ట్రేడ్ కరన్న అతి కియలా కమెంట్ దాన్న అనివార్యం తిం బలము అద బీటీసీ వల తత్వే మొక్కద్ది కియలా తిం అపి ఇంకో దవసాక్ తీసి బలం గిట్టి మీ ట్రయాంగిల్ ప్యాటర్న్ ఎక పల్లెట బ్రేక్ అని మిత్రం వేవ్ ఫోర్ ఎగే హెదున ఈ కరెక్షన్ ఎక ఒకటి బ్రేక్ అని అప్పి కాలిమ్మకి ఇవ్వ ఐ థింక్ ఇన్నర్ రేస్ ఎక్కే ఈ బ్రేక్ ఒక పల్లెట బ్రేక్ అయిన కాలి పై బాగా కలిపి మంచి అట్టాక్స్ చేయకరా ఐ థింక్ ఏకేను కట్టియట ఐడియా గన్న పులు అంకము తిబ్బ అయితే ఇతను బల్ల ముందు ట్రేడ్ డోట ఎన్న హెక్కియావు తిబ్బ వడ్డీ దూరట కథా కరో ఐ థింక్ తామ బీటీసీ ఇవ్వల అనలైస్ దిగా తిన్నాం మే అనలైస్ అప్పుడ తవ బీటీసీ తవ పల్లెహట ఎన్న హెక్కియావు తీయను తవ పల్లెహట ఎన్న హెక్కియావు తీయను మెన్న మీ సౌండ్ ఎక్కడ అన్న హెకియావ తీయనవా 2 అవర్ వరకు ఇల్ల బలొత్తే మేము బ్రేక్అవుట్ ఎక్క 1-2 సెటప్ వెడగన్ విధిహక్తం అప్పుడు పెయిన్ ఈ అర ఎక్క పాఠం ఒక బ్రేక్ ఇలా ఏ కెనలకేమో ఆ ఇప్పుడు అప్పు అని అన్న ఇతని తమాయ్ మేక రీట్రేస్మెంట్కి సిద్ధ ఉన్నాయి థింగ్ రీట్రేస్మెంట్కి ట్రేడ్ ఎక్కడ ఎంట్రీ గత్తన ఏ గోల్డ్ లోకం ఫిట్ ఎక్కడే అన్న హెకియావ దిబ్బా ఐ థింక్ పర్సనల్ మగే ట్రేడ్ ఎక్క తామరా అన్నను అప్పే కూడా కట్టకి తామ బీసీ ఎథీరియం ట్రేడ్ తామ రన్ వినవా ఇతిన్ దెన్ మేకే ఆ ఎంట్రీ గన్న బ్యా దెన్ ఆయ రీట్రేస్మెంట్కి వెళ్ళా దెన్ ఆయ వెటన గమన్ తిన్ దెన్ ఇలాంటి వాళ్ళ బలాన్న పులవాం మెండ మే సోన్కి మెండ మే అప్ప భయపెత్తర మెండ మే వేవ్ 4-5 కిలా బలాన్న పులవాం ఇతను హక్కి అవత్తేనో బై ట్రేడ్ ఎక్కడ అనేది ఇటు బస్ ఏ గియర్ బస్ మెండ మెతని ఆయ సేల్ పెత్తడ తవ ట్రేడ్గా తీయనవా ఏకాద్ బలన్న పులవాం ఇటు అమ్మతారు అమ్మ ఇయే హవస్ వెళ్ళా బీటీసీ క్రాష్ చేయక విన్న కాలింగ్ తవ ఐడియాగా షాకరా మెండ మీ డయాగనల్ ప్యాటర్న్ దిగడ బీటీసీ అనేగా థింగ్ మంగ్ ఏకే దాల తిబ్బా మెండ మేము ఇది టాగట్ ఎగా సరే మెండ మే బొక్ టాగట్ బొక్స్ ఎగా ఇటు అమ్మతారు మెండ మే మెతన ఉస ఒన్న ఉసట మెండ మెతన హంట్ వెళ్ళా మాకట్టే టగ్గాలు ఉండే అన్న పులవాం ఐడియాగా దాల దిబ్బ అయితే ఈ టాగట్ ఎగా కంప్లీట్ వెలా తీయనో మే విలా వెద్ది మెతని మీ టాగట్ ఎగా మేము తిరగత్తా మేక కంప్లీట్ కెలా గన్న పులవాం మెతని కెలిం అప్పే కియలా అప్పిట గన్న హెక్కియావ తీయనవా అప్పు బలము మెతని ఇక దిగట హోమ ఈ 5 మేక ఎహమనత్తాం మేక పల్లెట అవిల్ల మెతని హోమ ఈ 5 కెలా ఐ థింక్ అప్పిట దెమ్ మెతన ఆ భయపెత్తడ తామ కన్ఫర్మేషన్ ఎంట్రీ అన్న అనవన ఎక్కువ అప్పు మెతని ఆపు హమ మెతని గిహిల్ల 1-2 సెటప్ అయినగా ఇందలా ఏ 2 సెటప్ ట్రేడ్ కరాను హిమనత్త మెతనిది 1 గిహిల్ల 2 కావడ బస్ 2 అప్పి మే కన్ఫర్మేషన్ ఎంట్రీ గన్న ఓనే థింగ్ ఏదైక నెతు వెన కిసిమ హేతు మతం ఇతని ఇంకా పాటు ట్రేడ్ ఎక్కడ అన్నప ముకద తామత్ మిన్న మే పల్లెహట ఎన్న లొక్కు అవస్థావత్ తీను అయితే మిన్న మే సినారియోకి వెడగరు బీటీసీ అనివార్యం మిన్న మే లెవెల్లో మే లెవెల్లో అనివార్యం ఎన్న ఓనే థింగ్ ఏ హింద తామ సెల్ ట్రేడ్ దాపు కట్ట ఇన్నోన స్టాప్ లాస్ ఎంట్రీ వగే దాగిన ట్రేడ్ హోల్డ్ కరగిన ఇన్న బలాన్న పులువంతరం అపి బై ఎక్కట అనవన అర వగే కన్ఫర్మేషన్ ఇక తీయన ఎంట్రీ ఎక్కడ నికం బొరుగున మే హరియం నికం బై ట్రేడ్ దాన్న అప్పుడు తామ బ్యా అప్పుడు వాళ్ళం వాల్యూమ్ కట్టుకున్నాం ఒక తత్తకి ఇంక వాల్యూమ్ వల వాల్యూమ్ అడ్డు వినబోత్తమా పెయిన్ ఇది హింద బలం
වොලියුම් අඩු වෙනවා කියන්නේ සෙලින් ප්‍රෙෂර් එක ඉවර වෙනවා කියලා. ඉතින් සෙලින් ප්‍රෙෂර් එක ඉවර වෙනවා කියන්නේ ආය වොලියුම් එක කපාට වැඩි වෙන්න පුළුවන්. ඉතින් වැඩි වෙනවා නම් බයි පැත්තර තමයි ප්‍රෙෂර් එක වැඩි වෙන්න ඕනේ මේ අවස්ථාවේදී. ඉතින් අපි බලමු මේක හිමින් හිමින් මෙන්න මේ සෝන් එකට ඇවිල්ලා මේ විදිහට වොලියුම් එකේ පවර් එක අඩු වෙන ගම එකපාරට ආය මෙන්න මේ පැත්තට මේ වේව් 4 එක කම්ප්ලීට් කරන්න යන්න අවස්ථාව තියෙනවා. ඉතින් වොලියුම් ගැනත් අවධානයෙන් ඉන්න. මොකද ලොකු ලොකු බයි ඕපන් වෙනකොට මේ වොලියුම් එක වැඩි වෙන්න පුළුවන් මාකට්. ඉතින් ඒක අනිවාර්යෙන් බලන්න. ඉතින් ethereum chart එක ගත්තාම ethereum chart එකෙත් අපි කතා වුණු විදිහට ඒක break out එක කළා. ඒක retracement එක ඇවිල්ලා ඒ වෙලෙම profit ගිහිල්ලා තිබ්බා. ඉතින් ඒක හරියට බලන් ඉඳපු කට්ටිය නම් ඔතන හොඳ එන්ට්‍රියක් තිබ්බා. ඉතින් එතනින් ගත්ත කට්ටිය තාමත් profit එකේ ඉන්න ඕනේ. ඉතින් මෙතනින් තව අවස්ථාවක් තිබ්බා මෙන්න මේ හරියෙන් එන්ට්‍රියක් ඕපන් කරගන්න. personally මම මෙතනින් ට්‍රේඩ් එකක් ඕපන් කරා. මොකද මෙන්න මේ ළඟ පොඩි ස්ටොප් ලොස් එකක් තියලා. මොකද මගේ මේ සිනාරියෝ එකේ තාකට තියෙනවා තව මේ පල්ලට BTC තර පල්ලයට යන සිනාරියෝ එක වැඩ කරොත් එහෙම මේ Ethereum එකත් මේ පල්ලට යන්න ඕන අනිවාර්යෙන්. ඉතින් ඒ හින්දා මම මෙතනින් personally ට්‍රේඩ් එකක් ඕපන් කරා. ඉතින් දැන් ට්‍රේඩ් එකකට යනවා නම් අනිවාර්යෙන් තව ඔයාලා ඇනලයිස් කරන ක්‍රමවේද වලින් කන්ෆර්මේෂන් අරගෙන යන්න මේ ට්‍රේඩ් එකට යනවා නම්. මොකද මෙතන ටිකක් රිස්කි එන්ට්‍රියක් තියෙන්නේ. මොකද මෙතනින් මේ 1 2 සෙටප් එකක් උඩට වැඩ කරන්න කියලා අපිට තාම කන්ෆර්මේෂන් එකක් ගන්න බැහැ. කොහොම එකක්ද යන්නේ කියලා. ඉතින් මේ ඒක ඇතුළේ යන සබ් වේව් එකක්ද මේ යන්න හදන්න කියලා අපිට තාම කන්ෆර්මේෂන් එකක් ගන්න බෑ. ඒ හින්දා මම මෙතන මේ රිස්ක් එක අරන් මෙතනින් එන්ට්‍රියක් ගත්තා. ඔයගොල්ලෝ ඇනලයිස් කරලා බලලා ඒ එන්ට්‍රියට යනවා නම් යන්න. ඉතින් පර්සනලි මගේ ටාගට් එක නම් මෙන්න මේ සෝන් එකට ඇවිල්ලා ඉතීරියම් උඩට යන්න ඕනේ කියලා. ඉතින් එහින්ද මම මේ රිස්ක් එක මෙතනදී ගන්නවා. ඔයගොල්ලෝ ඇනලයිස් කරලා බලලා ගන්න. මං කිව්ව පළියට මේ වගේ එන්ට්‍රි ගන්න එපා. ඉතින් කොහොමත් කන්ෆර්මේෂන් එන්ට්‍රියක් අපි දාන්නවා. 1 2 සෙටප් එකක් වැඩ කරන්න ඕනේ. මෙන්න මේ වේව් 2 එකක් අපිට හරියට අල්ල ගන්න පුළුවන් වුණොත් අපි එතනින් බයි ට්‍රේඩ් එකේ කන්ෆර්මේෂන් එන්ට්‍රියක් ගමු. දැනට අපි මාකට් එක වොච් කරගෙන ඉමු මොකද්ද මෙයා කරන්න හදන්නේ කියලා. ඉතින් ඔයාලා BTC සහ Ethereum පොඩ්ඩක් බලාගෙන හිටියොත් ඔයාලට ඕල්ඩ් කොයින් වල හොඳ එන්ට්‍රිස් ගන්න පුළුවන්. මොකද BTC ත් එක්ක මූව වෙන කොයින් ගොඩක් තියෙනවානේ. ADA, Solana ඔය වගේ ඒවා බලන් හිටියොත් ඒ වගේ හොඳ එන්ට්‍රිස් ගන්න පුළුවන්. මොකද BTC පොඩ්ඩක් මූව වෙනකොට old coin තියෙනවා, සමහර old coin තියෙනවා. BTC 100 එකක් දෙයක් යනකොට ඒ old coin 105ක් 6ක් යන අවස්ථා තියෙනවා. ඉතින් අන් ඒ වගේ coin දෙක තුනක් තෝරගෙන ඇහ ගහගෙන ඉන්න ඔයාලට හොඳ entry එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ඕක තමයි BTC සහ Ethereum වල දැනට කතා කරන්න තියෙන්නේ. ඉතින් විශේෂ දෙයක් නැහැ. මේ key level ටික බලාගෙන ඉන්න අනිවාර්යෙන්. volume එක ගැන අවධානයෙන් ඉන්න. ඒ වගේම bullish divergence හැදෙනවද බලන්න. ඔය කියපු ලෙවල් වල කියපු සෝන් වල බුලිෂ් ඩයිවර්ජන් හැදෙනවද කියලා බලන්න. 1 hour 15 minute වගේ chart වල ඩයිවර්ජන්ස් හැදෙන්න පුළුවන්. ඒ ලෙවල් බලාගෙන ඉන්න. මොකද ඒ වගේ එන්ට්‍රීස් ගන්න පුළුවන්. හරි. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ට්‍රේඩ් ඊ රේට් ඊ ඇනලයිස් එක බලලා ට්‍රේඩ් එකට ගිය කට්ටිය ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මම ට්‍රේඩ් එක ගත්තා ඇනලයිස් එක ගැන. එතකොට ඇනලයිස් එක පැහැදිලි නැහැ කියලා කීප දෙනෙක්ම කියලා තිබ්බා. ඉතින් ඔන්න මං කැමති නැති කලර් දෙකක් දාගෙන ඇවිල්ලා තියෙනවා රතු විකෝලයි. ඉතින් මේකත් පැහැදිලි නැහැ කියලා කියන්න නම් එපා ඈ. මොකද සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එක යූස් කරන්න බෑ. මේ මොකද අපි දවසම ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්න ගොඩක් කලාවට. එතකොට ඉතින් ඇස් දෙක හොඳ නැහැ. ඒ හින්දා මම පර්සනලි ඩාර්ක් බෑග්ග්‍රවුන්ඩ් යූස් කරන්නේ. ඔයගොල්ලන්ගේ ඉල්ලීම නිසා කැන්ස්ටික් වල කලර් එක වෙනස් කරලා තියෙනවා. බලන්න කමෙන්ට් එකක් දාන්න. චාට් එක ක්ලියර් නැත්නම් හැබැයි ඔය ක්ලියර් නැති කට්ටිය වීඩියෝ එකේ ක්වලිටිය තව ටිකක් වැඩි කරලා බලන්න. මොකද ඔය කීවෝ ක්ලියර් නැහැ කියපම හැමතැනදීම වීඩියෝ එකේ ක්වලිටිය වැඩි කරපුවාම ඒක ක්ලියර් විදිහට පේන්න. ඒකයි මම මෙච්චර දවසක් කැන්ස්ටික් වලවත් කලර් එක වෙනස් කරන්නේ නැතුව එක දිගටම මේ විදිහට කරේ. ඉතින් තවත් කියන හින්දා මම මෙහෙම වෙනස් කරේ. බලන්න වීඩියෝ එකේ ක්වලිටිය අඩුයි වගේ දැනනවනම් ක්වලිටිය වැඩි කරලා බලන්න. හරි. එහෙනම් ඉතින් හැමෝම පරිස්සම ට්‍රේඩ් කරන්න. කියපු දේවල් ගැන අවධානයෙන් ඉන්න. කියපු තැන් ගැන, කියපු සෝන් ගැන, බුලිෂ් ඩයිවර්ජන්ස් සහ වොලියුම් ගැන අවධානයෙන් ඉන්න පුළුවන් හැමෝටම. හරි. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.